හරි අපි ලියමු ව්‍යාපාරයේ විසින් ව්‍යාපාරයේ විසින් බාහිර පාර්ශවයකට නිකුත් කළ චෙක්පත් ව්‍යාපාරයේ විසින් බාහිර පාර්ශවයකට නිකුත් කළ චෙක්පත් බාහිර පාර්ශවයකට නිකුත් කළ චෙක්පත් ඉහත සඳහන් කළ ඉහත සඳහන් කළ ඉහත සඳහන් කළ අගරුවීමට හේතු පදනම් කරගනිමින් ඉහත සඳහන් කළ අගරුවීමට හේතු පදනම් කරගනිමින් පදනම් කරගනිමින් බැංකුව මුදල් ගෙවීම බැංකුව මුදල් ගෙවීම ප්‍රතික්ෂේප කළ හැකිය ප්‍රතික්ෂේප කළ හැකිය ප්‍රතික්ෂේප කළ හැකිය. හරි පුතේ අපි විත්ත සඳහන් ලියමු. මෙන්න මේ අරිපුතේ සමාය හරි පුතේ හරි සර් හරි පුතේ අපිට ඔන්න ඔය ටික තමයි බැංකු ගිණුම හරහා සිදු කරන ගනුදෙනු විදිහට අපිට හම්බ වුණේ හරි මම මේකට අදාළව අභ්‍යාසයක් තියෙනවා ඒක මම එවන්න පුතේ ඒක කරලා මට එවන්න මං හරි වැරදි බලලා කියන්න ඒ වගේම තමයි ලබන සතියේදී ඒක අපි සාකච්ඡා කරනවා ඒ වගේම විශේෂ කොටසක් තියෙන අපිට ඊළඟ සතියේ බදාදා කතා කරන්නේ තමයි බැංකු සැසඳුම් කියන එක. මොකද විභාගෙදී අපි ගත්තොත් අවුරුදු 20ක් පසුට ගත්තොත් එහම අවුරුදු 11කට වඩා වැඩි ප්‍රමාණයක අහපු ප්‍රශ්නයක් තමයි බැංකු සැසඳුම් කියන්නේ. ඒක මේ ආසන්න අවුරුදු කිහිපයේ දිගින් දිගටම අහපු ප්‍රශ්නයක්. ඒක නිසා ඒක
වැදගත් පාඩම වැදගත් කොටසක් නිසා හැමෝම ලබන සතිය අනිවාර්යෙන් බදාදා පුතේ පන්තියට සම්බන්ධ වෙන්න අපි බැංකු සැසඳුම් කියන කොටස ආරම්භ කරනවා ලබන සතියේ. ඒ වගේම ඒක ඉදිරි සති කිහිපයතුළු සාකච්ඡා කරලා අපි ඒක අවසන් කරන්න ඕනේ. ඉතින් අපි ගත්තත් අපි ප්ලෑන් කරලා තියෙන විදිහට අපි දැන් ඉන්න තැන ගත්තොත් අපේ අපේ මේ පාඩම අපි අවසන් කරලා තියෙනවානේ මේ මාසෙ ඉවර වෙද්දී. හැබැයි අපිට සති කිහිපයක මිස් පන්තිය කරන්න බැරි වෙච්ච නිසා අපිට පොඩි වෙනස්කම් ටිකක් වුණා. හැබැයි අපි ඊළඟ සති කිහිපේ දවස් දෙකම පන්තිය කරලා ඒක ආවරණය කරගමු. අපි මේ හදලා තියෙන ටයිප් ටේබල් එක පෙබරවාරි මාසෙ වෙද්දී සිලබස් එක ඉවර කරන්න. ඒතකොට අපි දන්නවා දැන් අප්‍රේල් මාසෙ තමයි අපිට එක්සෑම් එක තියෙන්නේ. ඉතින් ඒ කාලය තුළ අපිට ගොඩක් වැඩ තියෙනවා කරන්න සිලබස් එක ඉවර කරලා අනිත් වැඩත් එක්ක. ඉතින් ඒක නිසා ඒකටත් ලෑස්ති වෙලා අපි ඉතිරි වැඩ ටික කරගෙන යන්. ඊට අමතරව එක්සෑම් එකට මාස 3කට කලින් අපි පේපර් ක්ලාස් එක පටන් ගන්නවා. ඒතර මේ පන්තියට සම්බන්ධ වෙන දරුවෝ හැමෝටම නොමිලේ පේපර් ක්ලාස් එකට සම්බන්ධ වීමේ හැකියාවක් තියෙනවා. හරි, එහෙනම් පුතේ අපි අදට පන්ති නතර කරමු. මම අභ්‍යාසයක් කරනම් එක කරලා මට එවන්න. ඒක අපි ඊළඟ දවසේදී සාකච්ඡා කරමු. හරි, එහෙනම් පුතේ ආයිබෝවන්. ආයිබෝවන් සර්.